ලෝකේ ඇක්සිඩන්ට් අඩුම බයික් මොඩල්ස් අතරේ ලංකාවේ වැඩිපුරම පාවිච්චි වන බයික් මොඩල් එකක් තියෙනවා කියලා ඔයා දැනන් හිටියද? GN125. GN125 කියන්නේ අනතුරු ඉතාම අඩු සුව පහසු අතින් ඉතා ඉහළ බයික් එකක්. GN bikes මුලින්ම ලෝකෙට එන්නේ 1980 දී විතර. ඒ Suzuki GN 400 කියන නමින්. එතකොට ඇමරිකාව, යුරෝපය වගේ රටවල් කිහිපයකටම මේ GN bike එක එක්ස්පෝර්ට් කරා. මේ බයික් එකට තිබුණ අධික ඉල්ලුම නිසා සුසුකි සමාගම අපූර්ව තීරණයක් ගන්නවා. ඒ තමයි ආසියාවටත් මේ බයික් එක හඳුන්වා දෙන එක. ඒ අනුව 1982 දී GN 125 සහ GN 250 කියන මොඩල්ස් දෙකම බිහි වුණා. මේ අතරිනුත් වැඩිපුරම ජනප්‍රිය වුණේ GN 125. ඒකට හේතු කිහිපයක්ම තියෙනවා. ධාවනයේ සුව පහසුව, අනතුරු අවම වීම, නඩත්තුවේ පහසුව, සිත් ඇද ගන්නා සුළු පෙනුම, ඒ වගේම ලංකාවේ අපට වැදගත්ම දේ තමයි ඉන්ධන කාර්යක්ෂමතාවය. මේ හේතුන් නිසා දශක තුනකට වඩා වැඩි කාලයක් GN 125 කියන සන්නාමයට මිනිස්සු ගොඩක් ආදරේ කරා. සුසුකි සමාගම GN 125 bike එක හදන එක නැවැත්තුවා. හැබැයි අදටත් ලංකාවේ GN 125 bike එක හැදෙනවා. ලංකාවේ GN 125 එකලස් කරන එකම සමාගම සෙනාරෝ. ඔයා GN 125 bike එකක් ගන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක්ද? එහෙමනම් ලංකාවේ අපිට ගන්න තියෙන හොඳම GN 125 bike එක සෙනාරෝ GN 125 bike එක. මුලින්ම පොඩි ගාණක් ගෙවලා මාසිකව වාරික වශයෙන් ගෙවාගෙන යද්දි පර්ස් එකටත් පහසුයි. ඉතින් මේ වෙද්දි ලංකාවේ බ්‍රෑන්ඩ් නිව් ගන්න පුළුවන් හොඳම බයික් එක සෙනාරෝ GN 125. හොඳම විදිහට නිපද වෙන සෙනාරෝ GN 125 bike එකක් ඔයාගේ කරගන්න අදම කතා කරන්න. 0.772 100 100 හෝ 0.772 200 200ට අදම කතා කරන්න.